Hey guys, you are welcome back to my YouTube channel. So how are you doing well guys? Comments. අද අපි එළියට යන ගමන් තමයි ඉන්නේ. හැමදාමත් වගේම මගේ ව්ලොග්ස් බලන යාළුවෝ, ෂෝට් වීඩියෝස් බලන, ඒ වගේම අද ෆස්ට් ටයිම් බලන ඔයාලා හැමෝමත් ආදරෙන් පිළිගන්නවා යාළුවනේ. අපි උදේ තමයි ආවේ, දැන් නම් මේ ලන්ච් එක ගන්න ටයිම් එක. So guys, what are you doing these days? ඉතින් ඔයාලා මොකද මේ දවස්වල කරන්නේ? December Christmas ළඟයිනේ. ඔයාලගේ plans මොනවද යාළුවනේ? ඔයාලත් ක්‍රිස්මස් සමරනවද? ඉතින් මේ තමයි කුරුණෑගල. කුරුණෑගල සිටි. ඔයාලත් කුරුණෑගලද යාළුවනේ? කමෙන්ට්ස් කරන්න. ඔයාලා ආසම නගරයක්ද කුරුණෑගල? ක්‍රිස්මස් වලට යුනි වැකේෂන් නිසා මේ දවස්වල මේ විදිහට තමයි ගත වෙන්නේ දවස. ගෙදර ඉන්නවා, ඇවිදින්න යනවා. එහෙම තමයි. යාළුවනේ මෙතෙන්ට ඇතුගල ටිකක් පේනවා. ඔයාලට පේනවද? ඉතින් ඔයාලා කුරුණෑගල යනවා නම් ඇතුගල නගින්න අනිවාර්යෙන්ම. Let's go guys. අපි බලමු. ඉතින් ගොඩක් දවසකින් ආවේ. ඉතින් අපි දැන් මොනවා හරි කන්න යමු. ඉතින් අර තියෙන කුරුණෑගල ඇතුගල. ඔයාලා ඇතුගල නැගලා නැත්තම් අනිවාර්යෙන්ම නගින්න. මේ ඉන්නේ කීල්ස් එකේ යාළුවනේ බන්ස් අරගෙන ජූස් එකක් අරගෙන මොන හරි පොඩි දෙයක් ගන්න තමයි ආවේ. මම එග් බන් එකක් and mango juice එකක් ගත්තා. මේ දෙකම හරිම රසට තිබ්බා. එග් බන් එක super. Actually it was yummy. ඊට පස්සේ අපි තව පොඩි දේවල් ටිකක් අරගෙන ගියා. ඇත්තටම මම මේක ගත්තා. මේකේ රසට මං ආස නෑ. ඔයාලා ආසයිද? ඉතින් මේ තමයි කුරුණෑගල ලේක් ග්‍රවුන්ඩ්. කුරුණෑගල වැව රවුමට ඔයාලා ඇවිල්ලා තියෙනවද? Actually it was good day. මේ විදිහට දවස ගෙවුණා තේරුණේවත් නෑ යාළුවනේ. ඉතින් ඔයාලත් ආසයි නම් මේ වගේ ව්ලොග්ස් බලන්න හැමදාමත් එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. And thank you so much. Thank you for watching.